Kashikoi Korean Center. 안녕하세요, 여러분. අපි මාස ගණන් කරන හැටිත් ඉගෙන ගත්තා. සතිය දවස් 7 කියන විදිහත් අපි ඉගෙන ගත්තා. හැබැයි මාසෙට දවස් 30ක් තියෙනවා. එහෙම නැත්නම් 31ක්. අපි ඒ දවස් ගණන් කරන විදිහ ඉගෙන ගත්තේ නැහැ නේද? ඉතින් මම අද මේ වීඩියෝ අරගෙන ආවේ දවස් ගණන් කරන හැටි කොහොමද කියලා උගන්වන්න. එහෙනම් අපි බලමු කොහොමද මාස දවස් 30 ගණන් කරන්නේ කියලා. අපි මාස ගණන් කරනකොට අපි මේ මාසෙට කියන නමට අගට අපි වචනයක් එකතු කරගත්තා නේ? ඒ වගේම තමයි සතියේ දවස් 7 අපි කියනකොටත් අගට පොදු වචනයක් එකතු කරගත්තා. ඒ වගේම තමයි මාසේ දවස් 30 ගණන් කරනකොටත් අපි අගට පොදු වචනයක් එකතු කරගන්නවා. ඒ තමයි ඉල්. මම මෙතන උඩින් ලියලා තියෙන ඔයාලට පේනවා ඇති. ඉල් කියන වචනේ හැම එකකම අපි අගට එකතු කරගන්නවා. හරි නේද? ඉතින් අපි ඉගෙන ගත්තා චීන ඉලක්කම්. ඉතින් මේ මාසේ දවස් 30 අපි ගණන් කරනකොට චීන ඉලක්කම් තමයි භාවිත කරන්නේ නේද? ඉතින් 1 ඉඳලා 10ට වෙනකන් චීන ඉලක්කම් ටික දැනගෙන හිටියම ඇති. ඊටු ටික අපිට හදා ගන්න පුළුවන්. හරි නේද? එහෙනම් අපි බලමු පළවෙනිදට කොහොමද කියන්නේ කියලා. අද පළවෙනිද කියලා කොහොමද කියන්නේ කියලා බලමු. එකට කියනවා ඉල් කියලා. ඉල් කියනවා අගට ආයමත් අපි ඉල් කියන එක එකතු කර ගන්නවා. බලන්න මෙතන එකටත් කියන්නේ ඉල්. මේ අගට එකතු කරගන්න පොදු වචනේත් ඉල්. එතකොට මේක කොහොමද උච්චාරණය කරන්නේ? ඉරිල්. ඉරිල්. මෙතන මේ ලයන්න මේ යන්නත් එක්ක එකතු වෙලා ඉරිල් කියලා තමයි උච්චාරණය කරන්නේ. ඉරිල්. හරි නේද? අපි බලමු නම් දෙවෙනිදට කොහොමද කියන්නේ කියලා. දෙකට කියනවා ඊ කියලා. අගට ඉල් කියන එක එකතු කර ගන්නවා. එතකොට මේක උච්චාරණය කරන්නේ ඊ ඉල්. ඊ ඉල්. දෙවෙනිදට කියන්නේ ඊ ඉල්. හරි නේද? එතකොට 31 වෙනිදා වෙනකම්ම අපි කියනකොට මේ ඉල් කියන එක අනිවාර්යෙන්ම හැම එකකම අගට එකතු වෙනවා. ඉතින් දැන් චීන ඉලක්කම් ඉගෙනගෙන තියෙන නිසා 1 ඉඳලා 30ටම මෙතන ලියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපි අතරින් පතරින් කීපයක් බලමු. 10ට කියනවා ෂිප් කියලා. 3ට කියනවා සම් කියලා. අගට ඉල් කියන එක එකතු කර ගන්නවා. එතකොට 13 වෙනිදාට කොහොමද කියන්නේ? ෂිප් සමිල්. ෂිප් සමිල් කියලා තමයි උච්චාරණය කරන්නේ. ඇයි මේ මයන්න යන්නත් එක්ක එකතු කරේ? ස්වරය තනියම ඉන්නේ. ඒ නිසා මෙයාව අපි මෙතනට අරගෙන යනවා. ඒ නිසා මේක ෂිප් සමිල් කියලා තමයි උච්චාරණය කරන්නේ. එතකොට 13 වෙනිදාට ෂිප් සමිල්. එතකොට 12ට කොහොමද කියන්නේ? 10ට ෂිප් කියනවා. 2ට ඊ ඉල් කියන එක අනිවාර්යෙන්ම එකතු කර ගන්නවා. එතකොට ෂිබි ඉල්. ෂිබි ඉල්. මෙයාම මෙයත් එක්ක එකතු කරලා තමයි උච්චාරණය කරන්නේ. ෂිබි ඉල්. හරි නේද? 12 වෙනිදාට. මොකද 10ට ෂිප් 2ට ඊ. එතකොට ෂිබි ඉල්. හරි නේද? අපි බලමු 16 වෙනිදාට කොහොමද කියන්නේ කියලා. 10ට කියන්නේ ෂිප්. 6ට කියනවා යුක් කියලා. අගට ඉල් කියන එක එකතු කර ගන්නවා. මේක ෂිප් යුගිල් නේද වෙන්න ඕන. ෂිප් යුගිල් කියලා තමයි උච්චාරණය කරන්න ඕනේ. හැබැයි මෙතන උච්චාරණයේ වෙනසක් වෙනවා. අපි මෙයාව උච්චාරණය කරන්නේ ෂිම් යුගිල්. මෙතන හල් පයන්නක් නෙමෙයි උච්චාරණය කරන්නේ හල්ම යන්නක්. ෂිම් යුගිල්. ෂිම් යුගිල්. එතකොට මේ 16 කියන එක ලියලා මේක ලියලා තරු ලකුණක් දාලා උච්චාරණය කරන විදිය ලියා ගන්න. ෂිම් යුගිල් කියලා තමයි එතකොට උච්චාරණය කරන්නේ. එතකොට 16 නේ. අපි බලමු
26 වෙනිදාට කොහොමද කියන්නේ කියලා. 20ට හදාගන්න විදිය අපි දැන් දන්නවා. කොහොමද කියන්නේ 20ට? ඊෂිප්. ඊෂිප් කියලා තමයි 20ට කියන්නේ. දෙක මුලට එනවා 10 අගට යනවා. එතකොට 6ට කියනවා යුක් කියලා. අගට ඉල් කියන එක එකතු කර ගන්නවා. එතකොට මේක උච්චාරණය කරන්න ඕනේ ඊෂිප් යුගිල් නේ? ඊෂිප් යුගිල් කියලා තමයි උච්චාරණය කරන්න ඕනේ. මෙතනත් මේ වගේම වෙනසක් වෙනවා. එතකොට 16යි 26යි හොඳට මතක තියාගන්න වෙනසක් වෙනවා උච්චාරණය කරද්දී. මේකත් උච්චාරණය කරන්නේ ඊෂිම් යුගිල්. ඊෂිම් යුගිල්. හල් මයන්නක් තමයි උච්චාරණය කරන්නේ. මේක ෂිම් යුගිල්, මේක ඊෂිම් යුගිල්. හරි නේද? ඒක තර ලකුණක් දාලා අනිවාර්යෙන්ම විශේෂ කරනම ලියා ගන්න. මොකද හරියට උච්චාරණය කරන්න ඕනේ නිසා. ෂිම් යුගිල්, ඊෂිම් යුගිල්. මේ දෙකේ වෙනසක් වෙනවා. හරි නේද? එතකොට අනිත් ඒවා සාමාන්‍ය විදියට දැන් ඔයාලා 1 ඉඳලා 30ට ඉලක්කම් ටික දන්නවා. එතකොට මොකද්ද කරන්න ඕනේ? අගට ඉල් කියන එක එකතු කරගන්න ඕන. අපි තව දෙක තුනක් බලමු. අපි බලමු 15ට කොහොමද කියන්නේ කියලා. 10ට sheep, 5ට ඕ, අගට ඉල් කියන එක එකතු කරගන්නවා. එතකොට මේක කොහොමද උච්චාරණය කරන්නේ? shiboil. shiboil. ඇයි මේ බයන්න මෙතනට අරගෙන එනවා. එතකොට මේත් එක්ක එකතු වුනහම මේ ඔයන්නත් එක්ක එකතු වුනහම පහලින් උච්චාරණය කරන්නේ නේද? එතකොට shiboil. shiboil. ඒ විදිහට උච්චාරණය කරන්න පුරුදු වෙන්න. හරිනේ? එතකොට shiboil කියලා තමයි කියන්නේ. අපි බලමු 18ට කොහොමද කියන්නේ කියලා. 10ට sheep, 8ට කොහොමද කියන්නේ? පල්. අගට ඉල් එකතු කර ගන්නවා. හැම එකේම මේක අමතක කරන්න එපා. එතකොට මේක ශිප්හරිල්. ශිප්හරිල්. මේක මහ ප්‍රාණ නිසා ඒ විදිහට උච්චාරණය කරන්න ඕන. ශිප්හරිල් කියලා තමයි 18 වෙනිදාට කියන්නේ. එතකොට දැන් අපි 15 16 18 බැලුවා. අපි 20 ගණන් වලින් දෙක තුනක් බලමු. මොකද 26 විතරයි බැලුවේ නේද? ඊට පස්සේ ඔයාලා ඊටු ටික තනියම හදාගන්න. 1 ඉඳලා 31 දක්වාම ලියලා ඒක ඔයගොල්ලෝ පොතේ සටහන් කරගන්න. හරි නේද? අපි බලමු 27ට කොහොමද කියන්නේ කියලා. 20ට කියනවා ඊෂිප්, 7ට කියනවා චිල්, අගට ඉල් කියන එක එකතු කර ගන්නවා. එතකොට මේක ඊෂිප් චිරිල්. ඊෂිප් චිරිල්. 27ට කියන්නේ ඊෂිප් දිනයක් නිසා ඉල් කියන එක එකතු කර ගන්නවා. ඊෂිබිල්. ඊෂිප් චිරිල්. ඊෂිප් චිරිල්. හරි නේද? එතකොට අපි බලමු 29ට කොහොමද කියන්නේ කියලා. ඊෂිප් ඒක වෙනසක් නැහැ. 9ට කියනවා කු. අගට ඉල් කියන එක එකතු වෙනවා. එතකොට මේක ඊෂිප් කුයිල්. ඊෂිප් කුයිල්. ඊෂිප් 20 9ට කු ඉල් කියන එක අනිවාර්යයෙන්ම එකතු කර ගන්න වචනේ. එතකොට ඊෂිප් කුයිල් කියලා තමයි 29 වෙනිදාට කියන්නේ. ඔන්න එහෙනම් අපි අද මාසේ දවස් 30 කියන විදියත් ඉගෙන ගත්තා. ඉතින් මම මෙතන කීපයක් තමයි ලියලා පෙන්නුවේ. මොකද ඔයාලා මේ වෙනකොට 1 ඉඳලා 30 වෙනකන් සංඛ්‍යා ටික දන්න නිසා. අර උච්චාරණයේදී වෙනසක් වෙන තැන මම ඒක විශේෂ කරලා කියලා දුන්නා. ඒක විශේෂ කරලා ලියා ගන්න. ඉතින් ඔයාලා 1 ඉඳලා 31 දක්වාම පොතේ අනිවාර්යෙන්ම ලිවිය යුතුමයි. මම කීපයක් තමයි ලිව්වේ. හරි නේද? එහෙනම් තවත් වැදගත් පාඩමකින් ඊගව දවසින් හම්බ වෙමු. 감사합니다.